ඉතින් ඔන්න අද මම අරගෙන ආවේ අපේ ස්ටෝර් එකේ තියෙන ෂූ රැක් වලින් වැඩියෙන්ම සෙල් වෙන ෂූ රැක් එක. මේ ෂූ රැක් එක 4 5 6 7 ලේයර්ස් වලින් එනවා. ඉතින් සයිස් හතරකින් ඔයාලට පුළුවන් මේ ෂූ රැක් එක අපෙන් ගන්න. ඉතින් අද මම අන්පැක් කරන්නේ 4 layers shoe rack එක. ගොඩක් දෙනෙක් මේ රැක් එක ගැන මගෙන් අහපු ප්‍රශ්න වලට රිප්ලයි වීඩියෝ එකක් විදියට තමයි මම මේ රැක් එක හදාගන්න වීඩියෝ එකක් අරගෙන ආවේ. මොකද ගොඩක් අයට ප්‍රශ්න කීපයක් තිබ්බා. මේ තියෙන අර white color cases plastic වලින් දෙන්නේ. එතකොට මේක ප්ලාස්ටික් බට වලින් දෙන්නේ. ඒ විදියට. ඉතින් මේක මෙන්න මේ පේනවා වගේ ස්ටේන්ලස් ස්ටීල් ප්ලාස්ටික් සහ මේ ඔයාලට පේන ටිකක් තික් එක වැඩියෙන් තියෙන මෙන්න මේ කවර් එකෙන් තමයි අපි මේ රැක් එක හදාගන්නේ. ඉතින් මේ විදියට එක විදිය අයිටම්ස් ටික ඉස්සෙල්ලාම සෙපරේට් කරගෙන අපි රැක් එක හදන්න තමයි දැන් මේ හදන්නේ. ඉතින් මේ ඉන්නේ අපේ අලුත් යාළුවා එයා චුට්ටක් ඇවිල්ලා එහෙ මෙහෙ සද්ද දානවා. මං ඊට පස්සේ එයාව පොඩ්ඩක් පැත්තකට කරලා ආයෙ වැඩේ පටන් ගත්තා. ඉතින් මේ රැක් එක ගෙදරකට ගොඩක් ප්‍රයෝජනවත් වෙන රැක් එකක්. ප්‍රයිස් එක හැටියට බජට් රැක් එකක්. ඒ වගේම ඔයාලගේ තැන තැන දාලා අපිළිවෙලට තියෙන ෂූස් ටික ලස්සනට පිළිවෙලකට ඩස්ට් එකක් වදින්න නැතුව ඕගනයිස් කරගන්න පුළුවන් ලස්සන ෂූ රැක් එකක්. ඉතින් මේක කලර් එකත් හරිම ලස්සනයි සහ ඩස්ට් එක වදින්න නැති නිසා වෙන ෂූ රැක්ස් වලට වඩා මේක ගොඩක් හොඳයි. ඉතින් මේ ෂූ රැක් එක අපේ රූම්ස් වලටත් ලස්සනට ඇරේන්ජ් කරගන්න පුළුවන්. බබාලගේ රූම් එකකට උනත් ලස්සනට මේක ඇරේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේක රැක් එකෙන් රැක් එකට ප්‍රයිස් එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලා කැමති නම් මේක ඔඩර් කරන්න අපිට WhatsApp message එකක් දාන්න. කැටලොග් එකේ ප්‍රයිසස් සයිස් වයිස් අප්ඩේට් කරලා තියෙනවා. ඉතින් මම ඔයාලට කියනවා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේ රැක් එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බනම් ඔයාලට මේ වීඩියෝ එක බලපුවාම මම හිතනවා මේක සෙට් කරගන්න විදිය ගැන ප්‍රශ්නයක් නැති වෙයි කියලා. ඉතින් තවත් පුංචි ඉල්ලීමක් තියෙනවා ඔයාලගෙන් හරි ආදරෙන් කරන්න. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් ඔයාලා බැලුවා නම් වීඩියෝ එක ෂෙයා කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා මට හෙල්ප් එකක් දෙන්න කියලා මං ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් දිගටම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන